මම චාමික රුචිරංග මම ඉගෙන ගත්තේ කළුතර විද්‍යාලයේ මගේ IT ෆීල්ඩ් එකට තියෙන ආසාව සහ කැමැත්ත නිසා මම තෝරගත්තා IGSC ගේ GDSC ප්‍රෝග්‍රෑම් එක. මම දැනට හොට්කැට් ටෙක්නොලොජිස් ආයතනයේ සොෆ්ට්වෙයාර් ඉංජිනේර් කෙනෙක් විදිහට ෆ්‍රන්ට් එන්ඩ් ටීම් ලීඩර් කෙනෙක් විදිහට වැඩ කරනවා. A level වලින් පස්සේ මගේ කැරියර් එක පටන් ගත්තේ IGSC ගේ GDSC ප්‍රෝග්‍රෑම් එකත් එක්ක. ප්‍රෝග්‍රෑම් එකට සහභාගී වෙලා අවුරුද්දක් විතර යනකොට අපි IGSC එකෙන් යොමු කරා ඉන්ඩස්ට්‍රියල් ප්ලේස්මන්ට් එකකට. ඉන්ඩස්ට්‍රියල් ප්ලේස්මන්ට් එකේනුයි GDSC ප්‍රෝග්‍රෑම් එකනුයි ලබාගත්ත දැනුම අද මට ගොඩක් උදව් වෙනවා ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරගෙන යන්න. ඉතින් වැඩ කරගෙන යන අතරතුරේදීම මම බලාපොරොත්තු වෙනවා IGSC එකෙන් ඔෆර් කරන කම්පියුටර් සයන්ස් ඩිග්‍රිය හදාරන්න. ඒ වගේම IT ඉන්ඩස්ට්‍රි එකේ ප්‍රොෆෙෂනල් සහ ටැලන්ටඩ් සොෆ්ට්වෙයාර් ඉංජිනේර් කෙනෙක් වෙන්න ඕන නම් මම ඔයගලන්ට රෙකමන්ඩ් කරන්නේ IGSC එකේ GDSC ප්‍රෝග්‍රෑම් එක. Thank you.